දැන් මට කියන්න, කඨින චීවරේ පින ඇත්තටම රැස් වෙන්නේ කඨින පින්කම බාරගත් එක්කෙනාටද, මහපු අයටද, එහෙම නැත්නම් පින්කමට එන අයටද, කාටද? හරියටම පින එන්නේ කාටද? සියල්ල දන්නා වූ දක්නා වූ ලොවුතුරා තථාගත බුදුරජාණන් වහන්සේ වදාළා ඒ පින්කමේ පින තුන් දෙනෙකුට ගන්න පුළුවන්. ඒ කාටද ගන්න පුළුවන් තුන් දෙනා? පිනට මුල් වෙන කෙනා. ඒ තමයි මෙවර කඨිනේ බාරගත් අය. ඔය පළවෙනි කට්ටිය. දෙවෙනි අය තමයි ඒ පිනට උදව් කරන අය. සිවුරු මහන, මේවා සංවිධානය කරන, ඒ පින්කමට උදව් කරන අය. තුන්වෙනි පිරිස තමයි ඒ පින්කම කරද්දී හිතේ කිසිම කහටක් නැතුව සාදු කියලා අනුමෝදන් වෙන අය. එහෙනම් කඨින චීවර පූජාවක පින තම තමන්ට ගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. ඒක හොඳටම ගන්න පුළුවන්නේ කහට නැති හිතකට. කහට නැති හිතක් කියනකොට කාට හරි හිතෙයි දන්නේ නැහැ කහට බිව්වේ නැති කට්ටිය කියලා. මේ මං කියන භාෂාව තේරෙනවන්නේ? කහටක් කියන්නේ හිතේ ඔන්න අරුන් කරනවා. ඔන්න මේ පාර එංගලන්තේ කට්ටිය. ඔව්. ඉතින් එයාලා කරගත්තා වෙයි. ඔය මහ ලොකුට කරන්නේ. ඔය කහට. තද කහට. එහෙම නෙමෙයි, මේකට කට්ටියක් මුල් වෙලා. කට්ටියක් මුල් වෙලා නේ හොඳයි. අපිත් උදව් කරන්න ඕන. ඊට පස්සේ අපි මේක අනුමෝදන් වෙන්න ඕන. අපි කොහොම හරි යමු මේ පින්කමට. අවුරුද්දකට එක වතාවයි. ඊළඟ අවුරුද්දට අපි ඉඳීද නැද්ද දන්නේ නැහැ. බය වෙන්න එහෙම නැත්නම් සාප වෙන්න කියන කතාවක් නෙවෙයි. මේ ඉපදෙන මැරෙන ජීවිතය යනවා සුවර්. මෙතන ඉන්න පින්වතුන්ගෙන් එක්කෙනෙක් දෙන්නෙක් තුන්.